ජංගම දුරකථන අලුත් වැඩියා පුහුණු පාඨමාලාව Life Way Institute 29 කටුනායක. දුරකථන අලුත් වැඩියා ශ්‍රේෂ්ඨයට පිවිසීමට උනන්දුවක් ඇති ඔබ සඳහාම විශේෂයෙන් සැකසුණු පාඨමාලාවකි. සියල්ල මුල සිට සරලව ඇඩ්වාන්ස් මට්ටම තෙක්ම 100% ප්‍රායෝගික පුහුණුව. සියලු උපාංග වලින් සමන්විත සියලු පාසුකම් වලින් යුත් පන්ති කාමරයක් තුල ඉගැන්වීම සිදු කරේ. පාඨමාලා කාලය මාස 2කමාරකි. බඳවා ගැනීම දැන් සිදු කරේ. ලියාපදිංචි වීම සඳහා දැන් මම තන්න 074යි 026යි 8585. එසේත් නැතිනම් WhatsApp මාර්ගයෙන් අපව සම්බන්ධ කරගන්න.